මේවන විට අයිස් මාරයා අපේ දරු පරම්පරාව තමන්ගේ ගොදුරක් බවට පත් කරගනිමින් සිටිනවා. අයිස් මද්රාවියට පාසල් සිසුන් මෙන්ම සිසු වියන්ද විශාල වශයෙන් ගොදුරු වෙමින් සිටින බවටයි තොරතුරු අනාවරණය වන්නේ. මේ අතර ඊයේ මාධ්‍ය හමුවක් ඇඳවමින් අධ්‍යාපන අමාත්‍ය සුසිල් ප්‍රේමජයන් ප්‍රකාශ කළේ අයිස් වලට යොමු වූ පාසල් සිසු සිසුවියන් 81 දෙනෙකු පුනරුත්ථාපනය සඳහා යොමු කර ඇති බවයි. දැන් මේ දවස්වල අපි හංගන්න දෙයක් නැහැ. මුන්නන්සලාගේ මාධ්‍ය තුලින් වුණත් අයිස් මද්‍රව්‍ය වෙනත් දේවල් පාසල් තුලට කාන්දු වෙනවා කියන කාරණේ දකින්න ලැබුණා. අපි එකට නිකන් හිටියේ නැහැ. දැන් මාසෙකට හමාරකට කලින් අපි කොළඹ කලාපයේ මුල් කරගෙන වැඩසටහනක් හැදුවා. පොලිසිය කොළඹ මහනගර සභාවේ MOH ඉච්චයිල අපේ දිවාහර දෙන වැඩසටහනට සමගාමීව කවුන්සලින් ඊළඟට කැරියර් ගයිඩන්ස් ඩ්‍රග්ස් ප්‍රිවෙන්ෂන් මේ ඔක්කොම එකට හදාගෙන යන වැඩපිළිවෙල. දැන් මම අපි ඒක පුළුල් කරන මුළු දිවයිනට නියම ව්‍යාප්තිය හොඳට කෙරුණා. අපි ජනවාරි 2 වෙනිදා ඉඳලා දෙකමතුමා දැනුම් දේවි ලබන සති වෙනද සෑම පළාත් අධ්‍යක්ෂවරයෙකුටම ආයුෂ්මත් ද්‍රව්‍යයට පාසල් ලබු ලද්ද පහක් ගොදුරු වෙලා ඉන්නවා කියලා අපිට එහෙමම කියන්න බෑ. හැබැයි මම දන්න තරමින් පාර්ලිමේන්තුවේ මම උත්තරයක් දුන්නා. පුනරුත්ථාපනයට 81ක් යවලා තිනවා කියලා මීට මාසෙකට විතර කලින්. මේ වන විට අයිස් මද්‍රව්‍ය පාසල් තුලට පැමිණීමත් සමග විශේෂ සොලිසුමේයුම් රට පුරා ආරම්භ කර තිබෙනවා. ඊට සමගාමීව කළුතර අධ්‍යාපන කලාපයේ පාසල් පරීක්ෂා කිරීම අද ආරම්භ කෙරුණා. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.